අයිබවන් සුබදෑසනක් අදත් සුපුරුදු වේලාවට බික්‍ෆෝක සංවාධයක් එක්ක ඔබ එක්වන්නේ. ඔබ ක්‍රිකට් ක්‍රීඩාවට ආදරය කරන කෙනෙක් නම් හෙට ඉඳං බොහොම සුභකාරණාව ආරම්භ වෙනවා. අපිට බලන්න ඉතාම උද්වේකකර තරගාවලියක් හෙට ආරම්භ වෙනවා. ලංකා ප්‍රීමියර් ලීග් තරගාවලිය. ඔබ දන්නවා පළවෙනි තරගාවලිය ඉතාම කඩිමුඩියේ සංවිධානය කරත් ඉතාම හොඳ සාර්ථකත්වයක් ගෙන දීපු තරගාවලියක් බවට පත් වුණා. ඒ නිසා මේ දෙවන අදියර ගැන තියෙන ජනතා උනන්දුවත් ඉතාම වැඩි. ඒ වගේම මේ දිනවල සමාජ මාධ්‍ය සැරිසරන ඇතැම් කරුණු කාරණා නිසා LPL තරගාවලිය ගැන වෙනත්ම කෝණයකින් සාකච්ඡාවක් නිර්මාණය වෙලා තියෙනවා. මේ සියලු දේවල් විමසන්නට අවශ්‍යයි. ඒ වගේම මේ වෙද්දී ලංකා ප්‍රීමියර් ලීග් තරගාවලියට තියෙන සූදානම පිළිබඳව තොරතුරු විමසන්නට අද අපි Big Focus සංවාදයේ වෙන් කරන්න තීරණය කළා. ඔබ දන්නවා ඉස්සර IPL එක බලද්දි Big Bash එක බලද්දි PSL එක බලද්දි ශ්‍රී ලංකාවේ ක්‍රිකට් ලෝලීන් විදියට අපිට ලොකු ඉරිසියාවක් තිබුණා. ඇයි අපිට මේ වගේ ලීග් එකක් නැත්තේ කියලා. අපේ ක්‍රීඩකින්ගේ දියුණුවට ඒ වගේම ප්‍රේක්ෂකින්ගේ සතුටට ලංකාවටම කියලා 2020 ලීගයක අඩුව තදින්ම දැනෙද්දි තමයි මේ LPL තරගාවලිය ආරම්භ වෙන්නේ. අද අපි මැදිරියට කැඳවා ගන්නේ මේ ගැන තොරතුරු විමසන්න සුදුසුම පුද්ගලින් දෙපළක්. මුලින්ම පිළිගන්නවා ශ්‍රී ලංකා ක්‍රිකට් වෛද්‍ය කමිටු ප්‍රධානී මහාචාර්ය අර්ජුනද සිල්වා මහත්මයාව අයිබෝවන් කියලා. ඒ වගේම ලංකා ප්‍රීමියර් ලීග් තරගාවලියේ පාලන කවුන්සිලයේ සමාජිකත්වයේ දරනවා ඔහු. ඒ වගේම මේ තරගාවලියේ සංවිධානය පිටුපස ප්‍රධානම භූමිකාව රඟ දක්වන රවීන් වික්‍රමරත්න මහත්මයා තරගාවලියේ අධ්‍යක්ෂවරයා ලංකා ප්‍රීමියර් ලීග් ක්‍රිකට් තරගාවලියේ ඔබතුමාවත් අයිබෝවන් කියලා පිළිගන්නවා. මුලින්ම මහාචාර්යතුමනි දැන් ඉතාම අභියෝගාත්මක කාලයක තමයි තරගාවලිය සංවිධානය වෙන්නේ. පළවෙනි තරගාවලිය වගේ මෙවරත් දැන් ඩෙල්ටා ප්‍රභේදය ඉවරයි, ඔමික්‍රෝන් ප්‍රභේදයක් ගැන ලෝකේ කතා වෙනවා. නමුත් කොහොම හරි අපේ ගමන අපි යා යුතුයි. කොහොමද මේ අභියෝගයට සෞඛ්‍ය පැත්තෙන් දීලා තියෙන පිළිතුරු කොහොමද සූදානම්? ඔව් මම හිතන්නේ ඇත්තටම හුඟක් සන්තෝෂ වෙන්න කාරණා මේක. මේ බොහොම දුෂ්කර ගමනක් අපේ සරවින් හුඟක් මහන්සිලා තියෙන මේ කරන්න. ඉතින් මෙහෙමයි දැන් සෞඛ්‍ය අතින් බැලුවම අපි හැම්බෙලෙම කිව්වා මේ කොහොම හරි ප්‍රේක්ෂකයන්ට විවෘත කරනවා කියලා. ඒතකොට ඒක මේ අපි සෞඛ්‍ය අමාත්‍යංශයෙන් කලින්ම මේකට කතා කරලා අවශ්‍ය පිළිවෙල සකසලා තියෙන්නේ. ඒතකොට හැබැයි මෙතනදී අපි කියන්න කැමති මේ මෙතන ප්‍රේක් මොකද ඇත්තටම අමුතුමත් කරුව අමුතුමත් කියලා තියෙනවා. මේ ක්‍රීඩාව ප්‍රේක්ෂකයන් නැතුව ක්‍රීඩාවක් නෑ කියන එක විශේෂ මේ වගේ එකට අපිට පපර බෑන් ඒව අවශ්‍ය වෙන. බැබිට මත්පැන් අවශ්‍ය නෑ මේකට. මේ ඊට අමතරව මේ දැන් එන්නත මාත්‍රා දෙකක් ලැබිලා සති දෙකකට පස්සේ ඉන්න ප්‍රේක්ෂකයන් විතරයි එන්න පුළුවන්. ඒක මම කලින්ම කිව්වා. එතකොට ඒගොල්ලොන්ට විතරයි එන්න පුළුවන්. එතකොට මම හිතන්නේ රවින් ඒක පැහැදිලි කරලා දෙයි. මේ පත්‍රිකා නැත්නම් ටිකට් ගන්න පුළුවන් ඔන්ලයින් ක්‍රමයට පමණයි. එතනදී මේ තමුන් එන්නත් කරලා තියෙනවා කියලා ඔප්පු කරන්න ඕනේ. එතකොට එහෙම තියෙද්දි අනිත් එක ධාරිතාව මොන වගේද මහාචාර්යතුමා? ධාරිතාව දිනෙන් 150ක් දීලා තියෙන්නේ. දැන් අනිත් එක අපේ රට ගත්තොත් මේ අද සංඛ්‍යා ලේඛන බැලුවත් අපිට 185ක් එන්නත් කරලා තියෙනවා. කියන්නේ 16 උඩ. ඒකම ඉතාමත්ම හොඳ මට්ටමක් ඒක. ඉතින් මොන ප්‍රභේදයක් අපි ලෑස්ති වෙන්න ඕනේ. අපි ප්‍රේසම් වෙන්න ඕනේ. හැබැයි අපි බය වෙලා එහාට මෙහාට දුවන්න හේතුවක් නැහැ. මොකද දැන් අපි තුන්වෙනි මාත්‍රාවක් දීලා දෙනවා. විශේෂයෙන් වෛද්‍ය ශාස්ත්‍රයේ ඉන්න කට්ටියට සහ 60න් උඩ කට්ටියට තුන්වෙනි මාත්‍රාවකුත් අපි කලින්ම දීලා තියෙනවා. ඉතින් මම හිතන්නේ දැන් අපි එහෙම බය වෙන්න ඕනේ නැහැ. ඒුණාට බය වෙන්න ඕනේ නැහැ කියලා මේ හැමතැනම කියන්නේ මාස්ක් ගලවලා එහෙම දුවන්න නෙමෙයි මං කියන්නේ. ප්‍රේසම් වෙන්න ඕනේ. සෞඛ්‍ය පිළිවෙල කොහොමත් යන්න ඕනේ. හැබැයි අපි කියන්නේ මේකට අනවශ්‍ය බයක් ඇති නොවෙන්න ඕනේ ඔමික්‍රොන් කියන මේකට. මොකද අපි තාම දන්නේ ඒක හොඳ පැත්තට යන්නත් පුළුවන්. කොමුණත් මුඛාවරණ සම්බන්ධයෙන් මොන වගේ රෙගුලාසියක් තියෙද? මේ තරඟ බලන්න එන්න අයට එය අනිවාර්යයිද? කොහොමද තරඟේ නරඹද්දී පිටිය තුළ හැසිරෙන්න ඕනේ ප්‍රේක්ෂකින් විදියට අපි? ඔව් මම හිතන්නේ මුඛාවරණ අනිවාර්ය කරන්න ඕනේ. කොහොමත් හැමතැනම තියෙන එකක්, පොදු ස්ථානවල තියෙන එකක්, ඒක අනිවාර්යෙන් තියෙන්න ඕනේ. අනිත් එක අපි ඒකයි මම කිව්වේ. දැන් මං කියන්නේ විනෝද වෙන්න පුළුවන්.
ඒකෙන මත්පැන් එක විනෝදුණොත් තමයි මේ ප්‍රශ්න ආවරණ ගල්වල ඔක්කොම ටික අමතක වෙලා යන්නේ. ඔක්කොම අමතක වෙන්නේ. ඉතින් මේ විනෝද වෙන්න, මේ බෑන් ගේන්න, ඒව ඔක්කොම කරන්න. හැබැයි මේ සෞඛ්‍ය නීති රීති පුළුවන් පිළිපදින්න ඒක තියෙන්නේ ඔබලගේ ආරක්ෂාවට මිසක් වෙන හේතුවක් හින්ද නෙමෙයි. හොඳයි. රවීන් වික්‍රමරත්න මහත්මයා, මම හිතන්නේ පළවෙනි අදියර සංවිධානය කරද්දී අපිත් දැක්ක කාරණයක් තමයි බොහොම හදිසියේ තමයි තිබ්බ කොරෝනා තත්ත්වයත් එක්ක පළමු රැල් අවස්ථාවේ ඔබතුමාලට අවස්ථාව තිබුණේ, වෙලාව තිබුණේ මේක සංවිධානය කරන්න. නමුත් දැන් දෙවෙනි අදියරට ඊට වඩා සංවිධානය කරන්න යම් කාලයක් තිබුණා. අපි දැක්කා සූර්යවැව ක්‍රීඩාංගණයේ විතරයි පළවෙනි අදියර ක්‍රීඩා කරේ. මෙවර කොහොමද තරගාවලියේ විස්තර? ක්‍රීඩාංගණ කීයක ක්‍රීඩා කරනවද? ක්‍රීඩකින් කී දෙනෙක් සහභාගී වෙනවද? අපි ප්‍රවේශයක් ගමු. මම ගිය අවුරුද්ද ගැන කතා කරාම අපිට අනුමැතිය හම්බුනේ සුමාන දෙයකට වගේ උඩදී. හැබැයි මේ සැරේ ඊට වඩා ඉදිරියෙන් අපි ඉන්නවා. අනුමැතිය අපිට ඉස්සෙල්ලා හම්බුණා. විශේෂයෙන් සෞඛ්‍ය අංශ ගැන කතා කරොත් එහෙම සෞඛ්‍ය අංශය තමයි සහයෝගයෙන් වැඩ කරනවා. ඉතින් මෙතෙන්දී මම හිතනවා අපිට අර පෙරහුරුවකට යන්න අපිට අවස්ථාව ඊට වඩා තිබුණා. හැබැයි මෙතන ප්‍රශ්නයක් තිබුණා, මේ කණ්ඩායම් අයිතිකාරීත්ව මාරුවීම එවැනි ප්‍රශ්න තිබුණා. මේ තරඟාවලිය ගිය අවුරුද්දේ තරඟ 23යි, මේ අවුරුද්දේ තරඟ 24යි. මේකේ එලිමිනේටර් කියලා තරඟයක් පවත්වනවා. එතකොට මොකද දිගටම තරඟ ජයග්‍රහණය කරලා කරලා ඇවිල්ලා එක තරඟයකින් පැරදුනොත් එයා එරියට ගියක් ගිය පසුගියේ පසුගිය තරඟවලියේ තිබුණා. ඒක නිසා අපි ඒ වරද්ද නිවැරදි කරා මේ සැරේ එලිමිනේටර් එකක් තින්දා. ඔබතුමා කිව්වා ඒ කාලේ තව කණ්ඩායමක් සහභාගී කර ගැනීමට තියෙන සූදානම ගැන. ඇයි ඒක බැරි වුණේ කරන්න? ඒක බැරි වුණේ එකක් තමයි, විශේෂයෙන්ම ගත්තහම මේ අපි සීමිත කාලවකවානුව තුල තමයි මේ තරඟාවලිය පවත්වන්නේ. දැන් විශේෂයෙන් ගත්තොත් අබුඩාබි T10 එක ඔවුන් ඉවර වෙන්නේ 4 වෙනිදා. තරඟ කාල සටහන අපිට මේ තරඟ කාලයට, මොකද සමහර පිටරට ක්‍රීඩකීන් ඔවුන් කැමති නැහැ මේ නත්තල එක මොනක්ක ක්‍රීඩා කරන්න, ඔවුන්ට ගෙදර යන්න අවශ්‍යයි කියනවා. එතකොට අපිට එවැනි යම්කිසි අභියෝගයක් තිබුණා. හැබැයි මේ කෙසේ වුණත් අපි බලනවා එන අවුරුද්දේ වෙනකොට මේ තව තරඟ කණ්ඩායමක් මේ තරගාවලියට ඇතුල් කරගන්නට. එකක් තමයි මේකේ ගන්නකොට නිෂ්පාදනයේ මේ පහසුකම් තියෙන්න ඕනේ, එතකොට කොස්ට් එකක් වැඩි වෙනවා. ඉතින් මේව සෑම දෙයක්ම අපි බලන්න ඕනේ හරියට, මේ කල්පනා කරලා පුළුවන්ද මේකේ, මොකද තරග වැඩි වෙනවා. එතකොට දැනටත් තරග 24ක් තියෙනවා. මේ තරග 24න් අපි තරග 4ක් පවත්වන්නේ සම්බන්ධවට. ඒ කියන්නේ මුල්ම තරග පෙළම පේම්බාස ක්‍රීඩාංගනේ, ඉන් පසු අවසන් තරගෙන ඩිමිනේටර් සහ ක්වොලිෆයර්, ඊට පස්සේ ෆයිනල්ස් වලට යනකොට අපි ඒක හම්බන්තොට පාතිමන තීරණය කරලා තියෙනවා. මේ වෙදී තියෙන උනන්දුව කොහොමද? දැන් මහාචාර්යතුමා කිව්වා ඔන්ලයින් හරහා තමයි ප්‍රවේශ පත්‍ර වෙන් කරවා ගන්න කියලා. දැන් කොළඹ තරඟ තියෙනවා, කොළඹ ඉතාම විශාල උනන්දුවක් තියෙනවා ක්‍රිකට් තරඟ නරඹන්න. ඒ වගේම අවුරුදු දෙකකින් ක්‍රීඩාංගණයකට ගිහිල්ලත් නැහැ අපි. හම්බන්තොට සහ කොළඹ දෙකම ගත්තට පස්සේ කොහොමද තියෙන උනන්දුව? මෙතෙන්දී අපි ඔන්ලයින් වලින් මේ ටික ප්‍රවේශ පත්‍ර අරවි කරන්න සූදානම් වුණේ, මොකද එහෙම නැති වුණොත් අපිට අමාරු වෙනවා මේ ක්‍රවුඩ් එක පාලනය කරගන්න. විශේෂයෙන්ම හම්බන්තොට ඔවුන් ඒ හම්බන්තොට ජනතාව ඉතාමත් ක්‍රීඩා ලෝලී, ඔවුන් කඩාගෙන එන්න හදනවා. ඉතින් මෙවැනි ලොකු ප්‍රශ්නයන් නිසා තමයි ඒක. අනිත් එක තමයි අපි මේ වෙලාවේ සැරකිල්ලට ගත යුතුයි මේ වැක්සිනේෂන් එක. එහෙම නැත්නම් එන්නත දෙකම එන්නත අරගෙන තියෙන පුද්ගලයන්ට විතරයි අපි අතුලත් කරගන්නේ. ඒ දවස් 14ක් තිබිය යුතුයි ඔවුන් දෙවෙනි එන්නත අරගෙන. ඉතින් මේක පෙන්වන්න වෙනවා. දැන් මම පෞගේ කාලේ ලෝකුසරණ තරගාවලියට සහභාගී වුණා. එතකොටත් අපි ඩුබයි වලට යනකොට ඒ ගන්න PCR එක පෙන්වන්න ඕනේ. මේ සෑම දෙයක්මට යටත්ව තමයි ග්‍රවුන්ඩ් එකට ඇතුල් වෙන්න දෙන්නේ. මම හිතනවා ඒක හොඳයි. ඔවුන් ඒක ඒ විදිහට තමයි පාලනය කරේ තත්ත්වය. ඉතින් අපිත් එවැනි ආකාරයෙන් විශේෂයෙන්ම මේ වෛද්‍ය කමිටුවේ මෙතුමා සහ ඩොක්ටර් දමින්ද අත්තනායක කියලා ඉන්නවා අධ්‍යක්ෂ සහ නියෝජ්‍ය අධ්‍යක්ෂ, ඒ දෙන්න තමයි මේ සම්පූර්ණයෙන්ම අපිට මේ ගයිඩ්ලයින්ස් දෙන්නේ. මොකද විශේෂඥයන් හැටියට අපි ඊට පස්සේ ඒ වගේම අනිත් එක මේ මෙවැව පාලනය කරන්න කණ්ඩායම් වලට වෛද්‍යවරයෙක් යොදවලා තියෙනවා අපි. ඊට පස්සේ ඉන්න හෝටල් වලට වෛද්‍යවරු කණ්ඩායමක් යොදවලා තියෙනවා. ඒ වගේ ආරක්ෂිත වැඩපිළිවෙළක් මේ කොවිඩ්
කෙරෙහි අරගෙන තියෙනවා. දැන් සෞඛ්‍ය අමාත්‍යාංශයේම රෙගුලාසියක් තියෙද්දී කොහොමද දැන් ඔබතුමා බොහොම විශ්වාසයෙන් කියනවා මේක ප්‍රේක්ෂකින් දාලා අපිට පවත්වන්න පුළුවන් කියලා. මොකද ඔබතුමා පෞද්ගලික මට්ටමින් හෝ සෞඛ්‍ය අමාත්‍යාංශයත් එක්ක තියෙන සාකච්ඡා. මේ මම එතනම කිව්වාගේ දැන් ડોક્ટર දමින්ද අත්තනායක හුඟක් මහන්සිලා තියෙනවා මේකට. මේ ඔක්කොම ගයිඩ්ලයින්ස් හදන්න යා. එතුමත් කතා කර දිනවා අපි කොහොමද සෞඛ්‍ය අමාත්‍යාංශය දන්නවා. අපි වගකීමකොත් අපි දිගටම කිසිම දෙයක් අපි සෞඛ්‍ය අමාත්‍යාංශයට විරුද්ධව යන්නේ සෞඛ්‍ය අමාත්‍යාංශය කතා කරලා තියෙන්නේ සෞඛ්‍ය අමාත්‍යාංශය අපිට විශ්වාසයි අපි කිසිම එහෙම පොකුරු ඇති කිරීම ක්‍රිකට් පොකුරක් කවදාවත් ආවෙ නැහැ පොකුරක් කරන්නේ නැහැ කියලා. ඉතින් ඒකින්ද මේ වගකීම තියෙනවා මේක තියෙන හින්දා අපි වගකීමක් අතෝ කියනවා මේක අපිට කරන්න පුළුවන් කියලා. මහාචාර්යතුමා දැන් ලෝක මට්ටමේ තියෙන අභියෝග තියෙනනේ. දැන් මේ ඔමික්‍රෝන් ප්‍රභේදය දකුණු අප්‍රිකාව සහ ඒ කලාපේ රටවල් එක්ක තියෙන ගුවන් ගමන් බොහෝ රටවල් නවත්වලා තියෙනවා අපි නවත්වලා තියෙනවා. ඒතකොට දකුණු අප්‍රිකාවෙන් ක්‍රීඩකයන් කිහිප දෙනෙක්ම එන්න තිබ්බා ඩුප්ලෙසිස් ඒ වගේම ශම්සි වගේ මේ වෙද්දි ඉතාම හොඳින් ක්‍රීඩා කරන ක්‍රීඩකයෝ. දැන් කොහොමද මේ ක්‍රීඩකින්ගේ නිරෝධායන කාල සීමාව ලංකාව තුළ දීර්ඝ වෙලා තියෙනද මේ සම්බන්ධයෙන් තියෙන තත්ත්වය කොහොමද? මේ මම දැන් සාමාන්‍යයෙන් අපේ තියෙන්නේ ලංකාවේ තුළ ක්‍රීඩකයන්ට පැය 48ට කලින් PCR එකක් කරලා එන්න පුළුවන් ඇතුළට. එතකොට මේ පිට රටින් එන කට්ටියට පැය 48ට PCR එක කරන්න ඕනේ. ආවට පස්සේ තව PCR එකක් කරනවා. ඒක කරලා අනිත් කාමරේ පැය 24ක් ඉන්න ඕනේ. මේ ඊට පස්සේ එළියට එන්න පුළුවන්. හැබැයි දවස් 3කට පස්සේ ක්‍රීඩා කරන්න පුළුවන්. එහෙම තමයි අපි කරලා තියෙන්නේ. ඒ එන්නත් කරපු කට්ටිය හොඳ එන්නත් කරපු පිට රටින් එන කට්ටිය. ඒතකොට දැන් මම හිතන්නේ මේ ඩුප්ලෙසි කෙනෙක් කෙනා T10 එකේ ඉන්නවා. එයා ඩුබායි වලින් ඉන්නේ. ශම්සි මම හිතන්නේ මේ රවින් මහත්මයාට කිව්වා එයාට එන්න බැරි වෙයි. සාබේක පැහැදිලි කරගම් පස්සේ. ඔව් ඒක හමු. හැබැයි දැන් ඒ විදිහට තමයි කරන්නේ. ඉතින් ඊට පස්සේ මම කිව්වාගේ දැන් වෛද්‍යවරු ඉන්න හැම කණ්ඩායම් පහට එක්කෙනෙක් ගානේ. ඒගොල්ලෝ බබල් එක ඇතුලේ ඉන්නේ. ඒගොල්ලෝ නිකම් වෛද්‍යවරු නෙමෙයි. ඒගොල්ලෝ දැන් ස්පෝර්ට්ස් මෙඩිසින් කියලා තියෙනවා වෙනම. ඒ කියන්නේ ඒ ක්‍රීඩා වෛද්‍ය ඒගොල්ලෝ ඒකේ සීනියර් රෙජිස්ට්‍රාර්ලා කියලා ඉන්නවා. ඒගොල්ලෝ ඊළඟට විභාගයක් නැහැ. ඒගොල්ලෝ ෆොරින් ට්‍රේනින් ගියාට පස්සේ ඒගොල්ලෝ විශේෂඥ වෛද්‍යවරු වෙනවා. ඒ පස් දෙනාම තමයි දාලා තියෙන්නේ මේක ඇතුළේ. ඉතින් උපරිම මට්ටමේ දාලා තියෙන මේ දෙගොල්ලන්ටම හොඳ අත්දැකීමක් එක. ඊට අමතරව මේ අපේ ආමි ડોක්ටර්ස් මේ ડોක්ටර් ප්‍රසාද් සහ ડોක්ටර් කුරේ කියලා ඉන්න ඒගොල්ලෝ හුඟක් අපිට උදව් කරලා තිනවා. ඒගොල්ලෝ උත් ඉන්වෝල්ව් වෙලා තිනවා. එතුන් ඒ ආමික කොහොමත් හමුදා අපිට දිගට උදව් කරලා තිනවා. ඉතින් අපේ ජීව බබුල ආරක්ෂා කරන්නත් ඒගොල්ලෝ මේවා කරලා තිනවා. ඉතින් ඒ වෛද්‍ය පැත්තෙන් අපිට විශාල කණ්ඩායමක් තියෙනවා. ඊට අමතරව අපි හැම වෙලේම සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් නිතර කතා කරනවා. ඉතින් ඒකින්ද තමයි මෙච්චර දුරට අපිට මේක කරගෙන යන්න පුළුවන් වෙලා තියෙන්නේ. හොඳයි. රවින් වික්‍රමරත්න මහත්මයා දැන් මෙවර තරගාවලියට ලොකු උනන්දුවක් තිබුණා ලංකාවේ ප්‍රේක්ෂකයන්ගේ. දෙසැම්බර් මාසෙ මේක පවත්වනවා කියලා කලින් දැනුම් දීලා තිබුණාම. හැබැයි මේ ප්ලේයර් ඩ්‍රාෆ්ට් එකෙන් පස්සේ මේ ක්‍රීඩකින් බෙදිලා ගිය ආකාරය බැලුවට පස්සේ අපි සමාජයෙන් ආපු ප්‍රතිචාරය නිරීක්ෂණය කරද්දී යම්කිසි අනපේක්ෂිත ඉච්ඡාබංගත්වයට පත්වෙච්ච ස්වරූපයක් තිබුණා. මොකද අපේ රටේ ප්‍රබලතම අත්දැකීම් වලින් පරිපූර්ණම ක්‍රීඩකින් කිහිප දෙනෙක්ම ඇතුළත් වෙලා තිබුණේ නෑ මේ කණ්ඩායම් වලට. එතකොට බොහෝ දෙනෙක් මේ ක්‍රියාවලිය ගැන හොයන්න පටන් ගත්ත. කොහොමද මේ ක්‍රීඩකින් බෙදෙන්නේ? මේක අර ඔක්ෂන් එකකින් කොහොමද ඩ්‍රාෆ්ට් එක වෙනස් වෙන්නේ? අපි මුලින්ම එතනට යමු. කොහොමද මේ ඩ්‍රාෆ්ට් එක කියන එක ක්‍රියාත්මක වෙන්නේ? වෙන්දේසියකින් කොහොමද වෙනස් වෙන්නේ මේක? මේමයි වෙන්දේසියක් කියන එකේදී ක්‍රීඩකයෙකුට මිලක් නියම කරනවා. ඒ මිල තමයි ඔහුගේ මුලින්ම පටන් ගන්න මිල. ඊට පස්සේ කණ්ඩායම් අයිතිකරුවන් සහ පුහුණුකරුවන් සියලු දෙනාම එක තැනකට ඇවිල්ලා ඔවුන් ඒ ක්‍රීඩකයාව වෙන්දේසිය අර්මේසියක් ඉල්ලනවා වගේ. එතකොට වැඩිම ලන්සුවට තමයි එම ක්‍රීඩකයා යන්නේ. ඔව්. හැබැයි අපේ තියෙන්නේ ඩ්‍රාෆ්ට් එකක්. මොකද ඩ්‍රාෆ්ට් එක අපි ඇතරම ඒ කියන්නේ ටොම් මූඩි මහත්මයාත් එක්ක සාකච්ඡා කරා. ඔහු කිව්වේ හොඳම දේ ඩ්‍රාෆ්ට් එකට යන්න කියලා. ඒකෙත් අපි සුදු කළු සහ දෙපැත්තක් ඇති. ඒ වගේම මේ වෙන්දේසියෙත් ඔය දේම තියෙනවා. එතකොට හැබැයි ඩ්‍රාෆ්ට් එකේදී අපි මුලින්ම අපි ප්ලැට්ෆෝම් එකක් ශ්‍රී ලංකා ක්‍රිකට් එකේ ඩිජිටල් ප්ලැට්ෆෝම් එකක් ඇරියාම අපි කිව්වා මේ ෆස්ට් ක්ලාස් ගහලා තියෙන ඒ වගේම ඉන්ටර්නැෂනල් ක්‍රීඩා කරන ක්‍රීඩකීන්ට ඒ ඩිජිටල් ප්ලැට්ෆෝම් එකේ එන්න පුළුවන් පිටරට ක්‍රීඩකීන්ට.
එතරේ පිටරට ක්‍රීඩකීන් 678ක් රෙජිස්ටර් වුණා LPL එකට සහභාගී වෙන්න. හොඳයි. ඒ වගේම 520ක් ශ්‍රී ලංකික ක්‍රීඩකීන් රෙජිස්ටර් වුණා. මොකද අපි හැම අපේ ක්ලබ් එකකටම ක්‍රීඩා සමාජ 26ක් තියෙනවා ඩිවිෂන් 1 ගන්න. ඒ 26ටම අපි කිව්වා 20 දෙනෙක් ගානේ ඒගොල්ලන්ට නොමිනේට් කරන්න. එතකොට මම හිතන 300 ගන්නක් විතර තමයි ක්ලබ් වලින් ඔක්කොම ආවේ ක්ලබ් 26 තිබුණාට. ඊට පස්සේ 80ක් ඉන්නවා අපේ ඩොමෙස්ටික් කොන්ට්‍රැක්ට් එකේ ප්ලේයර්ස්. ඒ 80ම අපි මෙතෙන්ට ගියා ඇතුළට. ඒ වගේම නැෂනල් කොන්ට්‍රැක්ට් එකේ ඉන්න ප්ලේයර්ස්ත් ගියා. එතකොට මේ කවුරුත් මේ ප්ලේයර්ස් දැම්මේ නැහැ කියන චෝදනාවක් ශ්‍රී ලංකා ක්‍රිකට් එකට නැහැ. ඒ කියන්නේ ඩ්‍රාෆ්ට් එකේ දේශීය ක්‍රීඩකෙන් 300යි විදේශීය ක්‍රීඩකෙන් 300යි 174ක් හිටියා ඔක්කොම මම අර කියන කොන්ත්‍රාත්තුගත ක්‍රීඩකීන් ඒ ඔක්කොමත් එක්ක. එතකොට මේකෙදි උණු දෙය තමයි මේ ක්‍රීඩකීන් අපිට ඕනේ 70යි. ඔව්. ලාංකික ක්‍රීඩකීන්. ඔව්. එතකොට ඒකේ අයිතිකරුවන් 5 දෙනෙක් ඉන්නවා. මේ අයිතිකරුවන් 5 දෙනා කැමති ක්‍රීඩකීන් තමයි ගන්න. එතකොට ඔවුන්ට අපිට ඒ කියන්නේ ඔවුන්ට නියෝග කරන්නවත් අපිට උන්ගෙන් ඉල්ලා සිටිනවත් බෑ. ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම මේ ප්ලේයර්ස්ව ගන්න ඕන කියලා මම හිතනවා පෞද්ගලිකව. ඒක සමහර ක්‍රීඩකයෙකුට කරන සාධාරණකම. අපි නමුත් ඒක බැලූ බැල්මට බැලුවට පස්සේ රවින් වික්‍රමරත්න මහත්මයා ඒක තුල අපි දැක්කා කාලෙකින් එතරම් ඉහළ දස්කම් දක්වලා නැති අවුරුදු 35 36 37 වගේ වයසවල ක්‍රීඩකින් මේකට තේරෙද්දී අවසන් වරට ගිය ශ්‍රී ලංකා සංචාරයේ හිටපු අත්දැකීම් වලින් පරිපූර්ණ ඒ වගේම ලංකාවේ නම් දරු අපිට මම හිතන්නේ ජාතික සංචිතේ රැඳින්න ක්‍රීඩකින් පවා මේ තෝරගත්තේ නැහැ. නමුත් එතන විශාල අරුමයක් තිබුණා. එතන පුදුම සහගත බවක් තිබුණා. මේමය ඔය ප්‍රශ්නෙට උත්තරේ දැන් අපි ගිය අවුරුද්ද කරමුකෝ. ලංකාවේ නායකත්වය දරපු දිමුත් කරුණාරත්නම තේරුනේ නැහැ. රයිට්? ගිය අවුරුද්දේ. එතකොට මේ අවුරුද්දේත් ඒ වගේ ක්‍රීඩකීන් යම් කිසි ක්‍රීඩකීන් කොටස තේරුන්නේ නැහැ. හැබැයි ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතන තමයි මේකේ අයිතිකරු. නමුත් එතනදී අපිට කියන්න දිමුත් කරුණාරත්න වගේ ක්‍රීඩකයෙක් 20 සංචිතේ හිටියේ නැහැ. නමුත් කුසල් ජනිත් පෙරේරා වගේ ක්‍රීඩකයෙක් මම හිතන්නේ ලංකාවට අදටත් තියෙන ප්‍රවේගකාරීම ආරම්භක පිතිකරුවෙක් ධනංජය ද සිල්වා අපේ උපනායකයා මම හිතන්නේ 20 කණ්ඩායමේත් ඔහු ක්‍රීඩා කරේ නැති වුණාට කණ්ඩායමේ සංයුතියත් එක්ක බලද්දි. ඉතින් මෙතන ප්‍රශ්න සහගත බවක් තිබ්බේ නැද්ද ඔබතුමා දකින විදිහට? ඔව් මට උතන ධනංජය ගැන කතා කරොත් එහෙම මට ඒ කියන්නේ මට පෞද්ගලිකව කතා කරන්න බෑ. මම ඔබතුමා අධ්‍යක්ෂකවරයා විදිහට. ඒකයි ක්‍රිකට් ශ්‍රී ලංකා ක්‍රිකට් එකේ උපසභාපතිවරයෙක් හැටියට මට ඒක සාධාරණ නැහැ ඔව් වෙනුවෙන්. ඒක නිසා මම ක්‍රීඩකීන් ගැන පර්සනලි කතා කරන්නේ නැතුව මෙතන මම බලන පැත්ත තමයි මේ පෞද්ගලික හැඟීම. ඒ කියන්නේ ඔබ කණ්ඩායමක් ගත්තාම ඔබට කැමති පුද්ගලයින්ව ගන්න ඔබට අයිතිය තියෙනවා. එහෙම නැත්නම් ඒ මිනිස්සේ එච්චර මුදලක් ඉන්වෙස්ට් කරලා ඉවර වෙලා එයා එන්නේ නැහැ. හැබැයි දැන් නැෂනල් කොන්ට්‍රැක්ට් තියෙන ක්‍රීඩකින් කී දෙනෙක් ඉන්නවද අපිට? 80ක් ඉන්නවා. ඒ 80ම ගන්න කියලා අපිට යම් කිසි නිර්ණායකයක් දන්න බෑ කියන කාරණේ ඔබ කියන්නේ. 80ක් ගත්තාම එතකොට කණ්ඩායම් පහේ 20 දෙනා ගන්න 100යි නෙන්නේ. එතකොට නමුත් දැන් අපි දැක්ක ඊට පස්සේ මේක නිවැරදි කරන්න ක්‍රීඩකින් 10 දෙනෙක්ගේ ලයිස්සුවක් හදලා ඔබතුමාලා කියන කණ්ඩායම හිමිකරුවා. ඊට පස්සේ අපි ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය මං කිව්වේ ඒකයි. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය තමයි මේකේ අයිතිකරු. එතකොට අපි හිතුවා ඔව් මේක යම් කිසි අසාධාරණයක් වෙලා තියෙනවා. ඒ අසාධාරණයේ උඩ මෙන්න මේ ක්‍රීඩකීන් දෙදෙනා ගානේ ගන්න කියලා ඉවරේන අපි අර වර්ල්ඩ් කප් එකේ ගිය ස්කොඩ් එකේ හිටපු ක්‍රීඩකීන් ඇතුළත් කරා. එතකොට මේ මොන ක්‍රයිටීරියා එකද ඒ විදිහට ඇතුළත් කරේ? ඒක එතකොට ඇඩිෂනල් ප්ලේයර්ස් හැටියට මේක ගිය අවුරුද්දෙත් උනා. ඇඩිෂනල් ප්ලේයර්ස් හැටියට දෙන්න ගානේ ගන්න අපි එකඟ වුණා. හැබැයි ඒ தත්ත්වය මගහැරුණා. විශේෂයෙන්ම කොළඹ කණ්ඩායම මාරුවේ අයිතිකාරිත්වය මාරු වුණ ගමන් ඔවුන් ඒ 10 දෙනාගෙන් 7 දෙනෙක්ම ඒ කණ්ඩායමට ගත්තා. එතකොට අපි පැහැදිලි කරොත් අධ්‍යක්ෂතුමා ෆස්ට් ක්ලාස් ක්‍රීඩා කර තිබීම පළමු පෙළ තරඟ ක්‍රීඩා කර තිබීම අනිවාර්යද නැත්නම් ලිස්ටේ තරඟ ක්‍රීඩා කරලා තියෙන 50 තරඟ ක්‍රීඩා කරත් ප්‍රමාණවත්ද? මෙහෙමයි. ඒක තමයි අර මං කිව්වේ අපි ක්‍රීඩා සමාජ 26ක් තියෙනවා. ක්‍රීඩා සමාජ 26ට ක්‍රීඩකයන් 20ක් නම් කිරීමේ අයිතිය දුන්නනේ මේ සැරේ. එතකොට ඔබත් ක්‍රීඩා ඒ ක්‍රීඩා සමාජයේ සමාජිකයෙක් නම් ක්‍රීඩා කරනවා නම් ඒ සමාජය වෙනුවෙන් ඒ ක්‍රීඩා සමාජයේ අයිතියක් තියෙනවා ඔබගේ නම අපිට එවන්න. හැබැයි තෝරා ගැනීමේ අයිතිය තියෙන්නේ
ප්‍රැන්චයිස් ඕනට. නමුත් ක්‍රීඩා සමාජය පළමු පෙළ දින තුනේ තරම් ක්‍රීඩා කළ නැති කෙනෙක් නම් කළාවත් ඒක ප්‍රශ්නයක් නෑ බාර ගැනීමේදී. ඔව් ඉතින් ක්‍රීඩා සමාජය කියන්නේ අපේ ස්ටේක් හෝල්ඩර් කෙනෙක්. ඒ සමාජිකයන්ට තියෙන අයිතිය අපි ඒගොල්ලන්ට දුන්නා. ඒගොල්ලෝ නම් කරලා එවන්න ඕනේ හරිම. ඒකට අදාළ ඒ තරඟාවලියට අදාළ මිනිස්සු. හොඳයි. අපි කෙටි විරාමයකට යමු වෙනවා. තව බොහෝ දේ තියෙනවා විමසන්න ඉක්මනින් හමු වෙමු. හෙට ආරම්භ වන LPL තරගාවලිය ගැන අවධානය යොමු කරමින් සිටින්නේ මහාචාර්යතුමා ඔබතුමත් මේ පාලන කවුන්සිලයේ ඉන්න නිසා මම හිතන්නේ අපි විරාමයට කලින් කතා කර කර හිටපු කාරණා ගැන ඔබතුමාටත් අදහස් ඇති ඔබතුමා විටක මම හිතන්නේ අපේ ක්‍රිකට් සම්පූර්ණයෙන්ම සභාපතිවරයා විදියට කාර්යභාරයක් හිටු කළා මේ අන්තර්කාලීන පරිපාලන කමිටුවේ දැන් බොහෝ දෙනෙක් කියන මේ අපේ ක්‍රිකට් වල ප්‍රමිතිය ගැන කොහොමද පසුගිය කාලේ පසුබෑමත් එක්ක සාකච්ඡා වෙලා තිබුණා මේ ක්ලබ්ස් ගන්න වැඩි ඒ හරහා තරගකාරීත්වය අඩු වෙනවා කියලා ඒ හරහා දැන් මේ වගේ සමාජ මාධ්‍ය වල පැතිරෙන ඇතම් ඡායාරූප නිසා මේ සාකච්ඡාව තවදුරටත් තීව්‍ර වෙනවා ඔබතුමා කොහොමද දකින්නේ මේ මම කිව්වාගේ දැන් රෙජිස්ටර් වෙලා නැත්තම් මේ පුද්ගල අනිවාර්යෙන් නැහැ හැබැයි මෙහෙමයි දැන් ක්‍රිකට් ක්‍රීඩාව කියන්නේ ලංකාවේ ආගමක් වගේනේ ඉතින් ඒකට අනිත් එක මේ LPL තරඟයක් තියෙන්නේ ලංකා ක්‍රිකට් හදන්න. මේ මම හිතන්නේ අවුරුදු 5ක් මේක අපිට තියාගන්න පුළුවන් නම් අපිට ඉන්දියාවට එක්ක විතරක් නෙමෙයි ලෝකේ ඕනම රටක් එක්ක සටන් කරන්න හොඳ අදිතාරමක් තියෙයි. ඉතින් මගේ පෞද්ගලික මේක තමයි ඇත්තටම වශයෙන් පෞද්ගලික අදහස. ඒක මේ ප්‍රායෝගික වෙයිද දන්නේ හැබැයි මේ අඩු ගානේ අයින්ඩ 19 ටීම් එක්කෙනෙක් හරි මේ සංකීතය වල ඉන්න ඕන කියන එක. ඒක හොඳ ක්‍රීඩකේ හොඳම ක්‍රීඩකේ ඔප්පෙච්ච එක්කෙනෙක් හැම මොකද එතකොට එයාට අත්දැකීම් වෙනවා මේ වෙනවා ඉන්ටර්නැෂනල් ප්ලේයර්ස්ලා එක්ක සෙල්ලම් කරලා ඒ වගේ එනවා. ඉතින් අඩු ගානේ මම ඉල්ලනවා මේ එක ප්ලේයර් කෙනෙක් මේ කණ්ඩායමේ සංකීතය 19ට අඩු එක්කෙනෙක් ඉන්න එක. ඉන්දිය ප්‍රීමියර් ලීග් තරඟාවලිය ගත්තත් ඔවුන්ගේ තියෙනවා මෙහෙම ක්‍රමවේදයක් අවුරුදු 19න් පහළ එක් ක්‍රීඩකෙක් හෝ අනිවාර්යෙන්ම තෝරාගත යුතුයි කියලා. ඒ වගේම පසුගිය කාලේ අපි දැක්කා හිටපු නායක මහේල ජයවර්ධන වගේ අය මේ ඩ්‍රාෆ්ට් එකෙන් පස්සේ තමන්ගේ අප්‍රසාදය පළ කළා ශ්‍රී ලංකාවේ ක්‍රිකට් අනාගතය හදන්න තියෙන එකක් LPL. නමුත් මේක දිහා බලද්දී එය සිද්ධ වෙලා නැහැ කියලා ඔහුට පේනවා කියලා. ඊට පස්සේ අපි දැක්කා අරවින්ද ද සිල්වා වගේ මේ වෙද්දි තාක්ෂණ කමිටුවට ප්‍රධානීත්වය දෙන ඒ ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයා එක් තැනක සඳහන් කරලා තිබුණා මේ ක්‍රමවේදය හදන්න තාක්ෂණික කමිටුව යම් අවස්ථාවක ඉදිරිපත් වෙන සූදානම් වුණා නමුත් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයෙන් ඒ ගැන එතරම් සුබවාදී ප්‍රතිචාරයක් නෙමෙයි ඒක අපිට සකස් කරන්න පුළුවන් කියන කාරණය ගැන කිව්වා කියලා. දැන් මේ 19න් පහළ යෝජනාවත් එක්කම මේ ක්‍රමවේදය සකස් කරන්න කොහොමද ඔබතුමාලා කටයුතු කළේ කවුද මේක හැදුවේ? අපි ක්‍රිකට් පාලක මණ්ඩලය හැටියට අපි ගන්නේ 20 දෙනාගේ කමිටුව විසින් තමයි විධායක කමිටුවේ තීරණය ගන්නෙ. එතකොට ඒ තීරණය පරිපාලනමය තීරණය. එතකොට මේකෙදී අපි ගිය අවුරුද්ද කරනකොට කවුරුත්ම හිටියේ නැහැ. මට මතකයි අද වගේ ලසිත් මාලිංග විතරයි ඇවිල්ලා අපිත් එක්ක වාඩි වෙලා මේ ක්‍රීඩකයන් ගැනීම ගැන කතා කරේ. ඊට පස්සේ ගිය අවුරුද්දෙන් කරාට පස්සේ මේ අවුරුද්දට එනකොට අපිට නොයෙකුත් යෝජනා ආවා. ඒ යෝජනා වලින් ගන්න ඒ කියන්නේ ඒගොල්ලෝ කරපු යෝජනාවෙන් අපි යම් කිසි දේවල් ගත්තා. අරගෙන ඔය ක්‍රීඩකයන් 20 දෙනා ගැනීමත් එවැනි යෝජනාවක්. ඒ වගේම එක එක යෝජනාවම අපි ඒව සලකා බලලා හොඳ ඒව ගත්තා. මෙතුමා කියපු යෝජනාව ගැන අපි කල්පනා කරා මේ අවුරුද්දේ. කල්පනා කරා මෙතන තියෙන ප්‍රශ්නයක්. මොකද මේ වයස 19න් පහළ එංගලන්ත කණ්ඩායමේ සංචාරයක් පටන් ගත්ත උන්ගේ තරඟ ඉවර වෙන්නේ 10 වෙනිද. ආපහු අපි යනවා වයස 19න් පහළ කණ්ඩායම 19 වෙනිදා ඒෂියා කප් එකට ඩුබයි වල. එතකොට ඒ ක්‍රීඩකින් දැන් ඔතන ওই 19න් පහළ කියන ක්‍රයිටීරියා එකක් ඇති කරපු ගමන් අපේ හොඳම ස්පිරිට් එක නැති වුණොත් වෙන්නේ වෙන කට්ටියක් ඊට පස්සේ දෙවෙනි පෙර ප්‍රින් කරනවා එතෙන්ට. ඒ ළමයි එතකොට ගිහිල්ලා බලාගෙන නිකන් ඔහේ එතන මුළු ගැන්දිලා ඉන්නේ. ඊට වඩා ඒක නිසා අපි හිතුවා මේ අවුරුද්දේ එක කරන්නේ නැහැ කියන දේ. හැබැයි අපි අනිවාර්යයෙන්ම ඔබට මතක ඇති මීට ඔක්තෝබර් මාසේ පැවැත්වුවා අපි සුපර් ලීග් එකක් පැවැත්වුවා. ඒකෙදි
අපි දුන්න අන්ඩර් 19 ළමයින්ට ගිහිල්ලා ඒ තරඟ ක්‍රීඩා කරන්න මේ ලෝක කුසලානයට කලින් තිබුණු හරියට තරඟවලි. එතකොට එවැනි අවස්ථාවල් දෙනවා. අපි කොයි වෙලාවකවත් මම හිතන්නේ ඉතාමත් හොඳ කණ්ඩායමක් ඉන්න වයස 19න් පාලා අපි ඔවුන් ඉස්සරහට ගෙනියන්න ඕන. බංග්ලාදේශය පහට බිඳුවක් පැරද්දුවා. එතකොට අපි මං හිතනවා අපි එතෙන්දී ඒ අනාගතයත් එක්ක අනාගතයට ගෙනියන ගමනක් එක්ක තමයි අපි යන්න ඕනේ. මොකද මෙතන මේ LPL එක ගත්තොත් LPL එක මේක තමයි ලංකාවේ තියෙන හොඳම ලීග් එක වෙන්න ඕනේ. අනිත් එක තමයි මෙතුමා කිව්වා වගේ මේක තව අවුරුදු 3ක් 4ක් යනකොට මේක ඇත්තටම IPL එකට සමාන කරන්න බෑ. ඒකේ තියෙන වාණිජමය වටිනාකම නිසා. හැබැයි IPL එකත් එක්කම ඊළඟට හොඳම එක වෙන්න ඕනේ LPL එක කියන දේ තමයි මගේ පෞද්ගලික අදහස. ක්‍රිකට් ක්‍රීඩා පැත්තේ ක්‍රිකට් ක්‍රීඩාව ප්‍රමිතිය අනිත් එක තමයි මේ LPL එක කියන්නේ අපේ ලංකාව කියන්නේ ඕනම කෙනෙකුට ඇවිල්ලා ක්‍රිකට් ගහන්න පුළුවන් දෙයක්. අද වෙනකොට මොන IPL එකක කොතන උඩ තිබුණත් පකිස්තානු ක්‍රීඩකයන් සහභාගී වෙන්නේ නැහැ. එතකොට ඉන්දියානු ක්‍රීඩකයන් යන්නේ නැහැ පකිස්තානයේ PSL දේශපාලන නිසා. එතකොට හැබැයි මේක ඕනම කෙනෙකුට ඇවිල්ලා ගහන ෆෙයා ෆීල්ඩ් එකක් තමයි මේ ලංකාව තියෙන්නේ. එයානු මේ ඔබතුමා පැහැදිලිව කියන්නේ තරඟ කාලසටහන වයස අවුරුදු 19න් පහළ කණ්ඩායමේ සහ LPL තරඟාවලිය ගැටුණු නිසා තමයි මෙවර ඒ තත්ත්වය ලබා දෙන්න බැරුනේ. නමුත් ලබන අවුරුද්දේ අනිවාර්යෙන් ඒක ලබා දෙන්න හැකියාව තියෙනවා කියලා. ඔව් අනිවාර්යෙන් නෙමෙයි අපි බලන්න ඕනේ ඒගොල්ලන්ට වයස 19න් පහළ තරඟාවලි මොනවද කියලා. මොකද අපේ වැඩි අවධානයක් යොමුලා තියෙන විධායක කමිටුවේ වයස 19න් පහළ සහ ශ්‍රී ලංකා ඒ කණ්ඩායමට තරගාවලි ගොඩක් ලබා දෙන්න. එහෙම නැත්නම් අපිට මේ ගැප් එක වහන්න බෑ. ඒක නිසා තමයි අපි ඔවුන්ගේ එතකොට තරග කාලසටහන බලලා අපි විශේෂඥින් එක්ක කතා කරලා ඔන්න අපි එතනට ඇතුළට ගන්න පුළුවන්. තව දැන් මුල් අවස්ථාවේ ඩ්‍රාෆ්ට් එකෙන් ගත්ත ක්‍රීඩකයන් දෙතුන් දෙනෙක් ඊට පස්සේ අන්තර්ජාතික ක්‍රිකට් කවුන්සිලය විසින් තරගාවලියට සුදුසු නැහැ කියලා නම් කෙරුවද ක්‍රීඩකයන් කීප දෙනෙක්. කෙන්‍යාවේ ක්‍රිකට් තරගාවලිය ක්‍රීඩා කර තිබීම හේතුවෙන් අනුමැතිය නොලැබුණා. එහෙම එකක් තියෙනවා. මම ඒක දැනට ඒ කියන විමර්ශන කටයුතු වර්ල්ඩ් ක්‍රිකට් පාලක මණ්ඩලය මොනවා හරි පියවරක් අරන් තියෙන සමග කළුතර ටවුන් ක්ලබ් එකේ ක්‍රීඩකයෙක් ඉන්නවා. මම කැමති නෑ ඒක නම් සඳහන් කරන්න අවශ්‍ය නෑ. නමුත් එතකොට මේ තෝරා ගැනීම කරද්දී මේ ICC එකෙන් රෙගුලාසි දීලා තිබුණේ නැද්ද මේ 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 වේවට ගිහිලා තියෙනවා නම් බෑ කියලා තෝරන්න. එතෙන්දී ඒක තමයි සාමාන්‍ය දේ. හැබැයි තීරණ ගැනීමේදී 1074ක් අපිට ICC එකට නම් යවුවොත් එහෙම දෙසැම්බර් මාසේ ගහන්න වෙන්නේ නැහැ. අපි ඔවුන් එක කතා කරලා ඇහුවාම කිව්වේ අර ෆයිනල් ස්කොට්සල්ට එනවනේ ළමයි ඒක 100ක් එනවනේ. ඒ ක්‍රීඩකයන් 100ක් දෙනාගේ නම් එවන්නේ. එතකොට ඒගොල්ලෝ බලලා කියන්නම් මොනවද තියෙන ප්‍රශ්න කියලා. ඉතින් ඒ අනුව තමයි මේ ක්‍රීඩකයන් විතරක් නෙමෙයි සපෝට් ස්ටාෆ් එකත් අපි නන් ටික යවුව ඔක්කොම ICC එකට. ඒ අනුව මේ වෙද්දී උන්ට මේ තරඟවලිය ක්‍රීඩා කරන්න හැකියාවක් නැහැ. මේ විමර්ශන එතන මික්මනි. මොකද මම ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ විමර්ශන කටයුතු ආරම්භ කරලා තියෙනවා. හොඳයි. මාචාර්යතුමා දැන් අපි ආයි සෞඛ්‍ය ආරක්ෂාවට එද්දී ප්‍රේක්ෂකයෝ ගැන කතා කරා. ඒක නම් මම හිතන්නේ හමුදාව දාලා හරි බලා ගන්න පුළුවන්. ක්‍රීඩකින්ගේ ආරක්ෂාව ඉතාම වැදගත්. මොකද මේ වෙලාවේ අපි දැක්ක අපේ කාන්තා කණ්ඩායම් පවා සිම්බාබ්වේ ගිහිල්ලා මේ වෙලාවේ ඉතාම අවාසනාවන් තිරනමකට මුහුණ දීලා තියෙන පවතින තත්ත්වයක් එක්ක නොවැළැක්විය හැකි තත්ත්වයන්. මේක බොහෝ සෙයින් අඩු කරගන්න මේ හෝටල් පද්ධතිය තුළ මේක යාවෙන ප්‍රවාහණය තුළ කොහොමද තියෙන සැලැස්ම? මේක විශාල වගකීමක් අපිට තේරෙනවා. මොකද්ද සැලැස්ම? ඔව් මං හිතන්නේ එතනදී මං ආය යලිත් දමින්ද අත්තනායක එයා හුඟක් මහන්සියල දැන් ගාල්ලේ ඉන්නේ. ඉතින් අපි මං හිතන්නේ වෙන ලීග්ස් වලටත් වැඩිය අපි අපේ ශක්තිය තියෙන්නේ මේකක් තමයි හමුදාව. අනිත් එක තමයි අපේ වෛද්‍යවරු. අපිට ලොකු කණ්ඩායමක් ඉන්නවා. අනිත් එක අපේ ක්‍රීඩකයන් දැන් මේකට පළපුරුද්ද තියෙනවා. දැන් PCR කිව්වම ඒගොල්ලන්ට කිසිම ගාණක් නැතුව ඒගොල්ලෝ යනවා. මේ ඉස්සර හුඟක් බයක් තිබුණා. දැන් එහෙම නැහැ. ඒගොල්ලෝ ගාණක්වත් ගණන් ගන්නෑ. ඉතින් අපි ගිය පාර ඒ අත්දැකීම සර දැන් අවුරුදු දෙකකට කිට් වෙන PCR 100කට වඩා කරලා තියෙනවා. ඔව් කරලා තියෙනවා. ඉතින් ඒ අත්දැකීමත් එක්ක මට හිතෙන්නේ ඒක අපිට මේකක් වෙන්නේ නැහැ. ඒ වුණාට අනිත් එක තමයි අපි පුළුවන් තරම් තාක්ෂණය දැන් සමහර වෙලාවට කේස් බයි කේස් උදාහරණයක් වශයෙන් ඇන්ටිබොඩීස් කරනවා. මොකද අපිට තවත් තියෙන ශක්තියක් තමයි මේ ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ડોક્ટર නීලිකායි ડોક્ટર මේ ජීවන්තයි ඒ දෙන්න අපිට හුඟක් උදව් කරලා තියෙනවා. ඉතින් ඒක අවුල කියන්න ඕනේ. මොකද ඒ තාක්ෂණේ සාමාන්‍ය ඉංග්ලන්ඩ් ටීම් එකේ කට්ටියටත් ඒගොල්ලෝ ඇන්ටිබොඩිස් කරගන්න බෑ. මොකද ඒගොල්ලෝ සම්බන්ධයක් නැහැ යුනිවර්සිටිස් එක්ක එහෙම. ඉතින් ඒකින්ද මේ ඒ ශක්තියක් තියෙනවා.
ඉතින් මේක ඒ අනිත් හැබැයි අපි බලන්න ඕන දේ තමයි ඉදිරියටත් කරන්න ඕන දේ තමයි මේ අපි පවුල් වලටත් අවස්ථාව දීලා තියෙන මොකද දැන් මේ ක්‍රිකටර්ස්ලා කියන එක මිනිස්සුනේ ඉතින් ඒගොල්ලෝ දැන් මේ බබල් වලින් එක එක එකට යනකොට මේ අපිට ඒගොල්ලෝගේ පවුල් කැඩෙන්න දෙන්නත් බෑ මාස 4 5 ළමයි දැකලත් නෑ දැන් ඒකින්ද ඒ වගේ දැන් මහිලත් කිව්වේ ඒකත් නේ තමයි එයාගේ බබා බලන්න බැරි වුණා කියලා ඒ වගේ ඉතින් මානසික ලොකු පීඩනයක් වෙනවා මේක ඒක ප්‍රේක්ෂකයන් දැනගන්න ඕන එක ලේසි මේ PCR පරීක්ෂණ දින කිහිපයකට දින කීයකට වරද්ද කරන්න සැලසුම් කළාද දින 5කට පස්සේ 5කට වරක් සම්පූර්ණ සියලු දෙනාට ඒතර මේ බබල් එක ඇතුළේ ඉන්නේ සියලු දෙනාට අපි කරන්න ඒක හැබැයි ක්‍රීඩකයන් දින 5කට සැරයක් කරනවා අනිත් එක මේ අවශ්‍ය වුණොත් එතකොට ඩේලි ඇන්ටිජන් වුණත් කරන්න වෙනවා මේ ඒ ක්‍රීඩාව අනු තත්ත්වයන් අතුරු ප්‍රශ්නයක් පොඩි ප්‍රශ්නයක් මේ බංග්ලාදේශ සමා වෙන සිම්බාබ්වේ 2020 සිම්බාබ්වේගේ කාන්තා ක්‍රිකට් කණ්ඩායමේ මේ මේ වෛරසය ආසාදනය වීම සම්බන්ධයෙන් කියද්දී අපිට ආරංචි වුණු දෙයක් තමයි මේ කාඹර හවුලේ පාවිච්චි කරලා තියෙනවා සාමාන්‍යයෙන් ජාත්‍යන්තර මට්ටමේ ඒ සිදුවෙන්නේ නැහැ ක්‍රීඩකින්ට වෙනම කාඹර හිමි වෙනවා මේ හරහා මේ පැතිරියම තව වේගවත් වුණා කියලා මොකද්ද මේකේ ඇත්ත නැත්ත ඒක ඇත්ත තමයි ඒක මම අනිවාර්යෙන් කියන්න ඕන දෙයක් තමයි කොහොමත් අපේ ස්ථාවරේ වෛද්‍ය ස්ථාවරේ තමයි අඩු ගානේ මම රොයල් තෝමින් එකට රොයල් තෝමින් එකේ ළමයින්ට උනත් දුන්නේ කාඹර ෂෙයා කරන්න අවුරුදු ඒ කියන්නේ රොයල් සහ තෝමින් ටීම් එකේ දවස් 3ක් යනකම් ඉතින් සාමාන්‍යයෙන් මම හිතන්නේ මේ කොවිඩ් තත්ත්වය අනුව කාඹර මේ එක කාඹර දෙන්නෙක් දැමීම කරන්න බැරි දෙයක් ඉතින් ඒක මම හිතන්නේ ඒක ඉදිරියට කරන්න හොඳම නැති දෙයක් ඒක හැබැයි ICC එකෙන්ම දුන්න එකක් මේ ඒකින්ද ඉදිරියට මම හිතන්නේ ICC ඇත්ත ඒක පාඩම ඉගෙනගෙන ඇති මේ කොවිඩ් කාලේ නැත්තම් ඒක කරන්න බෑ ඉස්සර මේ සනත්ලා ගහන කාලේ මේගොල්ලෝ ෂෙයා කරුව රූම්ස් මේ හැබැයි දැන් කොහෙන් පිරිම් කණ්ඩායම අනිවාර්යෙන් ෂෙයා කරන්නේ නැහැ හැබැයි මේ කාන්තා කණ්ඩායමට මේ ප්‍රශ්න තියෙනවා කෙටි විරාමයකට යමු යන අපි යලිත් බිග් ෆෝකස් සංවාදයේ සමගින් ඔබ එක් වෙන්නේ රවින් වික්‍රමරත්න මහත්මයා දැන් අපි තරඟාවලිය ගැන කතා කරද්දී මේක ජාත්‍යන්තරයට යන විදිය ඉතාම වැදගත් මොකද මේ විචිත්‍රත්වය වැඩි කරන්න අලුතෙන් එකතු කරන දේවල් තාක්ෂණය විකාශය කිරීමේදී අලුතෙන් අපි හඳුන්වා දෙන දේවල් මෙවර තරඟාවලිය අපිට මොනවාද අලුතෙන් තියෙන්නේ මේ අපි දන්නවා දැන් සමාරම්භක උලෙලක් ගැන හවස 3ට ආරම්භ වෙන අපි තියෙනවා මේකත් විකාශය වෙනවාද කොහොමද අපි මේ ගැන කතා කරන්නේ ඔය 3ට නම් නෙමෙයි මම හිතන්නේ ඒක වැරදි දෙයක් සමාරම්භක උලෙල පවත්වන්නේ 6 ඉඳලා හොඳයි ඊට පස්සේ ඒක ඇත්තටම තැන්වල බොහෝ විට තිබුණ මේ හවස 3ට ආරම්භ වෙනවා දැක්කා ඒක ඒක නිවැරදි කරා අපි ඊයේ සජීවීව පවත්වලා ඉන් පසුව සෝනි ආයතනයේ තමයි මේ විකාශය අයිතිය තියෙන්නේ එතකොට ඒ වගේම මම හිතනවා මේකේ මේ ප්‍රොඩක්ෂන් එක නිෂ්පාදන කටයුතු කරන්න එංගලන්ත නිෂ්පාදන කණ්ඩායමක් තමයි උන් බලන්නේ සන්සෙට් ඇන් වයින් කියලා ලෝකේ තියෙන කොහොමද විස්තර විචාරකීන්ගේ පැත්තෙන් අපි විචාරකීන්ගේ පැත්තෙන් රසලාන ලපේරා රසලාන ඉන්නවා රොෂන් අබේසිංහ ඉන්නවා ඒ වගේම මම හිතන්නේ කාන්තාවක් යොදවා ගන්නේ කවුරු හරි කාන්තා ක්‍රිකට් ක්‍රීඩිකාවක් යොදවා ගන්නවා ඇකර්මන් ඇවිල්ලා ඉන්නවා අද වයිදනාද මැච් එකේ ඕගාල් මැච් එකේ ඉඳන් මේ එම්මම ඉන්නවා ඊට පස්සේ අමීර් සොහෙල් ඉන්නවා තව ඩරන් ගංගා සහභාගී වෙනවා හොඳයි ඊට අමතරව අපි දැන් මේ ක්‍රීඩාංගණයට ප්‍රේක්ෂකින් එන එකත් එක්ක ඔබතුමාලගේ අවධානය කොහොමද යොමු වෙලා තියෙන්නේ මේ අපි දන්නා දැන් පසුගිය කාලේ ඔබතුමාලට මේ ප්‍රේක්ෂකාගාර වහන්න සිද්ධ වුණා LED තිර දාලා මේක ප්‍රේක්ෂකයෝ නැති නිසා දැන් ප්‍රේක්ෂකින්ට ඒ තැනට ගිහිල්ලා 2020 තරගයක් නැරඹීමේ උද්වේගය ඇඟට දැනෙන ආකාරයට කොහොමද අලුතෙන් එක් කළ තියෙන අංග මම හිතන්නේ නොයෙකුත් අංග එකතු වෙලා තියෙනවා දැන් අපි මේ සාකච්ඡා මට්ටමින් දිගින් දිගටම සාකච්ඡා පවත්වාගෙන යනවා IPG සමාගමත් එක්ක මේ තීරණ සියල්ල පිටිපස්සේ IPG ගෲප් එකද ඔවුන්ද තීරණ සියල්ල ගන්න නැත්නම් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයත් එක්ක සාකච්ඡා කරනවා අපිත් එක්ක සාකච්ඡා කරනවා මොකද සමහර දේවල් තියෙනවා අවශ්‍ය දේවල් ඒක අවශ්‍ය කියන්නේ අපිට අපේ සංස්කෘතියත් එක්ක කොයි ආකාරයෙන්ද යන්න ඕන කියන දේවල් තියෙනවා ඉතින් ඒක නිසා වුණ අපිත් එක්ක නිරන්තරයෙන් සාකච්ඡා කරනවා විශේෂයෙන්ම මම හිතන්නේ මේ
ප්‍රේක්ෂකයන්න බැඳගැනීමට ෆෑන් සෝන් වගේ ඒ වගේ කන්සෙප්ටේ කතා කරපින් යනවා විශ්යෙන් අපේ ජාතික ලොතරේ අවසාන තරගාවලිය අවසන් මහා තරගයට තිබුණු ප්‍රේක්ෂක සංඛ්‍යාව මට මතකයි ඔබතුමා විටක කිව්ව එක යලි මතක් කරනවා නම් හොඳයි කොහොමද ඉදිරියට ගෙනියන්න තියෙන ඉලක්ක කියලාත් අපි කතා කරමු ප්‍රේක්ෂක සංඛ්‍යාව කිව්වොත් රූපවාහිනී තරඟ නරඹපු සංඛ්‍යාව මුළු මං හිතන්නේ තරගාවලියම මිලියන 580කට වඩා රවටල් තියෙන තරඟ 23ම එතකොට ඒ වගේම තමයි දැන් මේ සැරේ විශේෂයෙන් මං සන්තෝෂ වෙන්න ඕනේ අපි ආයතනයක් හැටියට ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයක් හැටියට විශේෂයෙන් ශ්‍රී ලංකා සම්භවයක් තියෙන අයිතිකරුවන් ඉන්නවා ශ්‍රී ලංකිකයින් ඉන්නවා විශේෂයෙන් කොළඹ ගත්තාම ඒක දැවන්ත ව්‍යාපාර සමූහයක් අරගෙන තියෙනවා ඒ වගේම යාපනයේ අරගෙන තියෙනවා ලංකාවේ සම්භවයක් තියෙන ඔබතුමා ඔකට ආපු එකත් එක මට තව ප්‍රශ්නයක් තියෙනවා නහන මේකත් දඹුල්ලේ සචින් ජෝෂි මහත්මයා ඇතුළු පිරිස මාධ්‍ය හමුවක් පවත්වන්න ඉන්නවා කියලා අපිට තොරතුරු වාර්තා වෙනවා යම්කිසි අසාධාරණයක් වුණා කියලා මෙවර හිමිකාරීත්වයේ සම්බන්ධ මොකද්ද ඔබතුමාලගේ පැත්තේ ස්ථාවරය එතකොට අපිට යොදා ගන්න පුළුවන් මේකත් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය අපි කවුරු හරි හෝ අසාධාරණ විදියකට අයින් කරොත් අයිතිකරුවන්න එතකොට අපිට මැදිහත් වෙන්න පුළුවන් හැබැයි යම්කිසි කඩවීමක් තියෙනවා නම් ඔවුන්ගේ ගිවිසුම් ප්‍රාකාරව ඒක කඩවියලා තියෙනවා නම් හෝ සල්ලි නොබෙවා ඉඳලා එහෙම මොනවාරි ප්‍රශ්නයක් තියෙනවා ඒක සම්පූර්ණ අයිතිය තියෙන්නේ IPG ඒකට තමයි ඔවුන්න අහක් කරන්න ඉතින් ඒකෙදි අපි එතෙන්දි මම කියන්න ආවේ අයිතිකාරීත්වය හිමිකාරීත්වය එතකොට දඹුල්ල වුණත් ශ්‍රී ලංකේක සම්භවයක් තියෙන මම මතකයි අපි ක්‍රිකට් ගානවල ජාතික සංජිතයේ ඉන්නකොට ඩොක්ටර් සරස්සෙනි විරත්න කියලා හිටියා ස්පෝර්ට්ස් මෙඩිසින් යුනිට් එකේ ඔව්වද මම හිතන්නේ කේමන් අයිලන්ඩ්ස් හරි කොහේ හරි මේ ඉතාමත් ධනවත් ඉන්නේ ඔහුගේ පුතා ඒ කියන්නේ ඔහුගේ පවුලෙන් අරන් තියෙනවා දඹුල්ල කණ්ඩායම ඉතින් ඇත්තටම අපි සන්තෝෂ වෙන්න ඕනේ මෙහෙම ගත්තාම මේක හොඳ ප්‍රවණතාවයක් ශ්‍රී ලාංකික ව්‍යාපාරිකයින් මේකට අත ගහලා තියෙනවා අපි අවසාන වශයෙන් ඔබතුමාට එන ප්‍රශ්නය ක්‍රීඩා ලෝලීන්ට අපි පණිවිඩයක් දෙමු හෙට ආරම්භ වෙන LPL තරගාවලිය නරඹන්න එක් වෙන්න කියන ආරාධනය අපි කරමු. අනිවාර්යෙන්ම මොකද මේක සාර්ථකව පවත්වන්න තමයි අපේ උත්සාහය. ඒකට අපිට අවශ්‍ය සියලුම පහසුකම් මේ වගේම උපදේශ අනුග්‍රහකත්වය විශේෂයෙන් ක්‍රීඩා අමාත්‍යවරයා නමල් රාජපක්ෂ මහත්මයා නිරන්තරයෙන්ම ඔහු මේ ගැන හොයනවා. ඒ වගේම තමයි වෛද්‍ය වරුන්ගේ කමිටුව සහ සෞඛ්‍ය අමාත්‍යංශය ඒ වගේම යුද හමුදාව මේකට ගොඩක් කට්ටිය සහභාගි වෙලා තියෙනවා ඔවුන්ගේ මේ අපි හැමෝටම අවශ්‍ය සාර්ථක තරගාවලියක් පවත්වන්න එදා 2020 ඉඳලා 21ට තවාඩියක් තියන්න එතන ඉඳලා අපි ඉදිරියට යන්න මාචාර්යතුමා අවසාන අවස්ථාව මේක කල් ගියාට පස්සේ බිග් ෆෝකස් සංවාදයකටම ඇවිල්ලා ඔබතුමා තමයි කිව්වේ LPL මේ ළඟදි තියන්න වෙන්නේ අපි කල් දානවා කියලා ඉරු ක්‍රීඩා ලෝලීන් හුඟක් කනගාටු වුණා. දැන් හෙට තියෙන ඔබතුමාට දැන් ආරාධනා කරන මම මේ සතුටු හිතෙන පණිවිඩය ගැන පණිවිඩයක් අපි ක්‍රීඩා ලෝලීන්ට දෙන්න ගියේ. ඔව් අත් වශයෙන්ම අපි ක්‍රීඩා ලෝලී වශයෙන් හුඟක් සතුටු අවස්ථාවක් අනිත් එක මම ක්‍රිකට් බෝඩ් එකටත් මේ ස්තුතිවන්ත වෙන්න ඕනේ මම දන්නවා මේක බොහොම දුක් මේ වල මේ අඩුපාඩුකම් තියෙනවා නෑ කියන්නේ නෑ මම අනිවාර්යෙන් හැබැයි මේ ඉදිරියට යන එක මාත් එක්ක වගේ ඉදිරියට යන එක තමයි වැදගත් මොකද අවුරුදු පහක්වත් මේක අපි කරන්න පුළුවන් නම් අපේ ක්‍රිකට් හැදෙනවා ක්‍රීඩා ලෝලීන්ට අපි එන්න කියනවා අවුරුද්දේකට පස්සේ අපිට ක්‍රීඩාවක් සජීව නරඹන්න අවස්ථාව ලැබෙනවා පුළුවන් තරම් විනෝදවත් වෙන්න හැබැයි සෞඛ්‍ය ආරක්ෂාව සහිතව අපි ලෝකෙටම මේ පෙන්නමු අපිට ක්‍රිකට් නරඹන්න පුළුවන් වෙන රටවල් වගේ නෙමෙයි ආවරණ නැතුව නෙමෙයි අපි හරි විදිහට මේක නවලලා උපරිම තෘප්තියක් ලබන්න කියලා මේ වෙලාවේ මම හිතන්නේ සංචාරක කර්මාන්තයටත් යලි සංචාරකීන් ගෙන්වා ගන්නට හොඳ චිත්‍රයක් සංකේතාත්මකව අපිට ජාත්‍යන්තර තලයට දෙන්න පුළුවන් LPL තරගාවලිය හරහා. ඉතින් ඔබට තිබුණු බොහෝ ප්‍රශ්න විමසන්නට හැකියාව ලැබුණා කියලා මම විශ්වාස කරනවා. මොකද අපේ ක්‍රීඩා ලෝලීන් දැන් සමාජ මාධ්‍යත් එක්ක බොහොම උනන්දුයි. ඔවුන්ගේ අදහස් සමාජ මාධ්‍යයට එකතු කරනවා. සමාජ මාධ්‍ය ඔස්සේ ප්‍රශ්න අහනවා. අපි මේවා දකිනවා. ඒ ප්‍රශ්න තමයි අපි මේ කටයුත්ත පිටිපස්සේ වගකීම
භාරගෙන කටයුතු කරන නිලධාරීන්ට ඉදිරිපත් කරන්න. මම හිතන ඔබට ඒ පැත්තෙන් පිළිතුරු ලැබුණා ඔබට තිබුණු ප්‍රශ්න වලට. ඒ ගැන ඉදිරියටත් සංවාදයේ ඉන්න මොකද මේ සංවාදය ක්‍රිකට් පැත්තෙන් හොඳ සංවාදයක් වෙනුන අනුමානයි. දෙවින්ම ස්තුතිවන්ත වෙනවා රවීන් වික්‍රමරත්න මහත්මයාට බොහොම කාර්යබහුල අවස්ථාවක අපිත් එක්ක සම්බන්ධ වුණාට. LPL තරගාවලියේ අධ්‍යක්ෂවරයා ඒත් එක්කම ශ්‍රී ලංකා ක්‍රිකට් වෛද්‍ය කමිටු ප්‍රධානී මහාචාර්ය අර්ජුනද සිල්වා මහත්මයා සාමාන්‍යයෙන් කොවිඩ් ගැන කතා කරන්න වැඩි වශයෙන් අපිත් එක්ක එනවා. ක්‍රිකට් ගැන කතා කරන්නත් නැතුවම බැරි චරිතයක් විශේෂයෙන්ම මේ වසංගත තත්ත්වයක් එක්ක ක්‍රීඩාව ගෙනියන්න එතුමගෙන් විශාල දායකත්වයක් ලැබුණා. දෙවින්ම ස්තුතියි ඔබ දෙපළටම. ඔබට අපි ආරාධනා කරනවා හෙට ඉඳන් LPL නරඹන්න ඔබේ සහයෝගය ලබා දෙන්න. රට යම්කිසි අපහසු තත්ත්වයක හිටියත් මේ සමරන්න පුළුවන් පුංචි දේවල් සමරමින් අපි ඉදිරියට යමු. ඔබට සුබ දවසක් ප්‍රාර්ථනා කරමින් වික්ෆෝකස් සංවාදයෙන් අදට අපි සමුගන්නවා.